භාවනා මේ කුසලය නිවනට පමුණුවන්න පුළුවන් පහසුම කුසලයක් බවට පත් වෙනවා එමෙ භාවනා මේ කුසලයන් බුදුරජාණන් වහන්සේ සමත සහ විපස්සනා කියන මාර්ග දෙකකින් පෙන්වම් කරලා දුන්නා ඒ අනුව පසුගිය දේශනාවලදී මේ සමත භාවනාවන් වඩන ආකාරය අපේ භාවනා ක්‍රමයන් බොහෝමයක් විස්තර කළා අදවසේ නියමිතව තියෙන්නේ ආනාපාන සති භාවනා පිළිබඳ විස්තර ටිකක් මේ පින්වතුන්ට දේශනා කරලා ඒ භාවනාවන්ට අදාළ දහම් ගැටළු සාකච්ඡා කරන්නට ඉතින් මේ සමත කර්මස්ථාන 40 දේශනාවෙන් අනතුරු ඊළඟට බලාපොරොත්තු වෙනවා විපස්සනා කර්මස්ථානයන් පිළිබඳවත් විපස්සනාව අනුපිළිවෙලෙන් පුහුණු කරන ආකාරය පිළිබඳවත් විස්තර දේශනාවන් කීපයක් කරලා දෙන්නට එතකොට පින්වතුනි මේ සමත භාවනාවකින් සිද්ධ කරන්නේ චිතේ එකඟභාවය ඇති කර ගැනීම අපි බොහෝ දෙනාගේ හිත වික්ෂිප්තයි ඒ වික්ෂිප්ත භාවය අඩු කරලා එකරමුණකට හිත පුහුණු කරවා ගැනීම තමයි මේ සමත භාවනාවකින් සිද්ධ කරන්නේ දැන් බලන්න අපි යම් බඳු දෙයක් පොතක් කියවනවා කියන්නේ මේ පොත කියවන වෙලාවේදී හිත වික්ෂිප්ත වෙලාවේදී පොත කියවවට කරුණාකාව දෙනවා අඩුයි කරුණ මතක හිටනවා අඩුයි වැටහෙනවා අඩුයි හොඳට හිත එකඟ වෙච්ච වෙලාවට මේ පොතේ තියෙන කරුණ හොඳට වැටහිම වෙනවා මෙන්න මේ දේ කරන්නේ සමත භාවනාවකින් හිතේ වික්ෂිප්තභාවය අඩු කරලා එක අරමුණකට හිත පුහුණු කරවා ගන්නවා එම භාවනාවන් අතර මේ ආනාපාන සති භාවනාව ඉතාම වැදගත් භාවනාවක් අපේ මහා බෝසතාණන් වහන්සේලා දීර්ඝ කාලයක් පුහුණු කරපු භාවනාවක් තමයි මේ ආනාපාන සති භාවනාව බුදුරජාණන් වහන්සේ මේ බෝසත් කාලයේදී උපත්ති ලැබලා මාස 5යි මේ මාස 5ක් ගත වෙච්ච කාලයේදී වප්මඟුල් උත්සවය තිබුණා අපේ බෝසතාණන් වහන්සේ ඒ දඹගහ යට සුවපහසු ආසනයේ සේවිකාව ඒ සම්දනා වප්මඟුල් උත්සවේ නරඹන අතරේදී පරියංක ආසනය බැඳගෙන ආනාපාන සති භාවනා වඩලා මේ පට මධ්‍යහන උපදවා ගත්තා කුඩා වයසයි මාස 5යි මාස 5ක දරුවෙක් කොහොමද මේ ධ්‍යාන සමාධියක් උපදවා ගන්න කාටත් හිතා ගන්න අමාරු කාරණාවක් නමුත් පින්වතුනි සංසාරයේ දීර්ඝ කාලයක් මේ භවනා පුහුණු කරලා තිබුණා එහි විපාක වාරය නිසා තමයි කුඩාම කාලයේදී ඒ හැකියාව මතු වුනේ අපිත් මේ වගේ මේ භවනාවන් පුහුණු කරාම පින්වතුනි ඕනෑම වෙලාවක සමාධි කරගන්න පුළුවන් අවස්ථාවක් එනවා අපිට යම් බඳු ප්‍රශ්නයක් හදුනා නම් මේ හුස්ම රැල්ල දිහා හිත එකඟ කරලා එම නැත්තම් භවනා කර්මස්ථාන හිත එකඟ කරලා එකඟ වෙච්ච හිතෙන් ප්‍රශ්නේ දිහා බලහම හොඳ විසඳුමක් ලබා ගන්න පුළුවන්කමක් ලැබෙනවා ඒ වගේම තමයි වෙනත් රාජකාරියක් කටයුත්තක් කරන්න තියෙන වෙලාවකත් හිත එකඟ වෙලා ඒ රාජකාරිය කටයුත්ත කරනකොට ඒ කටයුත්ත හොඳට කරගන්න පුළුවන් හැකියාවක් ලැබෙනවා මේ සෑම කටයුත්තකදීම ඉතාම පහසු වෙනවා මේ හිතේ එකඟ භාවය පුහුණු කරවා ගැනීම ඒ සඳහායි මේ භවනා ක්‍රමයන් සමත භවනා ක්‍රමයන් අපි පුහුණු කරවා ගන්නෙ ඒ සමත භවනා ක්‍රමයන් අතර ඊටමත් පහසුවෙන් ඒ වගේම ඊටමත් ලෙහෙසියෙන් කරන්න පුළුවන් භවනාවක් තමයි මේ ආනාපාන සති භවනාව වෙනත් භවනාවන් කරනකොට ගොඩාක් දේවල් මතක තියාගන්න ඕනේ පාඩම් කරගන්න ඕනේ මෙනෙහි කරන්න ඕනේ ආනාපාන සති භාවනාවේදී අපිට මෙනෙහි කරන්න තියෙන එකම එක දෙයක් මේ හුස්ම රැල්ල පිළිබඳව විතරමයි මෙනෙහි කරන්න තියෙන්නේ එතකොට ඒ හුස්ම රැල්ලේ ඇතුල් වීම වශයෙන්ොත් පිටවීම වශයෙන්ොත් මෙනෙහි කරන්න පුළුවන් නමුත් එකම හුස්ම රැල්ල තමයි මේ මෙනෙහි කරන්න තියෙන්නේ ඒ හරහා හිත පිහිටුවාගෙන
භාවනා කරනකොට සමාධි හිතක් උත්පාදනය කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. එතන මේ ආනාපාන සති. එතන අපි පෙන්වතනේ මේ භාවනා ගැන අපි හොයලා බලමු. එතන මේ වචනයක් කියවෙනවන සති කියලා. එතන ආනාපාන සති. සති කියන වචනයක් කියන සතිය කියලා කියන්නේ මොකද්ද? සිහියෙන් කරන කටයුත්තට තමයි සතිය කියලා කියන්නේ. අපි අතක් ඔසවනවා නම් සිහියෙන්. ඒ වගේම අතක් පාච්චර්නවා නම් සිහියෙන් මේ පාච්චර්න බව දැනගන්නවා. පියවරක් ඉස්සරහට යවනවා නම් සිහියෙන් යවන බව දැනගන්නවා. පියවරක් පිටපසට යවනවා නම් සිහියෙන් ඒ පියවර පිටපසට යන බව දැනගන්නවා. මෙන්න මේ වාගේ පින්වතුනි සිහියෙන් කරන කටයුත්තට තමයි මේ සතිය කියලා කියන්නේ. ඔන්නතර බලන්න අපේ ගොඩාක් දෙනෙක් හිතන්නේ මේ ආනාපාන සති භාවනාවක් කියලා කියන්නේ හුස්ම බලන භාවනාවක් කියලා. කාරණාව හරි. හැබැයි පින්වතුනි ඊට වඩා වැදගත් දෙයක් අපේ මනසේ තියාගෙන හුස්ම බලන්න ඕනේ. සිහියෙන් හුස්ම බලන භාවනාවයි කියලා හිතේ පිහිටුවා ගත්තා නම් අන්න ඒක තමයි ආනාපාන සති භාවනාවයි කියලා කියන්නේ. හුස්ම ඉහළට පහළට යන භාවනාව නෙමෙයි සිහියෙන් හුස්ම ඉහළට යන සිහියෙන් හුස්ම පහළට යන දේ අරමුණු කරන භාවනාව තමයි මේ ආනාපාන සති භාවනාවයි කියලා කියන්නේ. එතකොට මේ පින්වතුන්ට වැටහෙනවා සතිය කියලා කියන්නේ සිහිය. එතකොට හුස්ම ඇතුල් වීම පිළිබඳව සිහිය, හුස්ම පිට වීම පිළිබඳව සිහිය මේ දෙ ආකාරයෙන් හිත පවත්වා ගන්නවා නම් ඒ තමයි ආනාපාන සති භාවනාවයි කියලා කියන්නේ. එතන මේ භාවනාවේ මුල් නාමයෙන්ම තියෙන අර්ථයෙන් මේ පින්වතුන්ට වැටහෙනවා අපි සමාධියක් හදන්න නම් හුස්ම ඇතුල් වීම සිහියෙන් කරන්න ඕනේ, හුස්ම පිට වීම සිහියෙන් කරන්න ඕනේ. මෙන්න මේ ඇතුල් වීම පිට වීම දෙ ආකාරයෙන්ම සිහියෙන් කරනවා නම් පින්වතුනි ඒ හරහායි සමාධියක් උත්පාදනය කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. දැන් පරියංකයකට වාඩි වෙලා අපි මේ නාසිකාගෙ හිත පිහිටවාගෙන හුස්ම රැල්ලක් දිහා හොඳට අවධාරණයෙන් බැලුවා නම් ඇතුල් වෙන ආකාරයෙන්, ඒ වගේම පිට වෙන හුස්ම රැල්ලත් හොඳට අවධාරණයෙන් බැලුවා නම් පිට වෙන ආකාරයෙන්, අන්න ඒක තමයි මේ බුදුරජාන් වහන්සේ බලාපොරොත්තු වෙච්ච දේ. හුස්ම ඇතුල් වෙනකොට සිහි කල්පනාවෙන් හොඳ කල්පනාවෙන් ඇතුල් වෙන දිහා බලාගෙන ඉන්නවා. හුස්ම පිට කරන වෙලාවේදී හොඳ සිහි කල්පනාවෙන් හුස්ම පිට කරන දිහා බලාගෙන ඉන්නවා. මෙන්න මේකයි මේ ආනාපාන සති භාවනාවයි කියලා කියන්නේ. එතකොට මෙතනදී කෘත්‍ය ප්‍රධානම කෘත්‍ය එහෙමනම් තේරුම් ගන්න මේ හුස්ම දිහා ඇතුල් වෙන හුස්ම රැල්ල දිහා හොඳට කල්පනාවෙන් ඇතුල් වීම හුස්ම රැල්ල පිළිබඳව මෙනෙහි කරනවා. පිටවෙන හුස්ම රැල්ල දිහා හොඳ කල්පනාවෙන් පිටවෙන හුස්ම රැල්ල දිහා මෙනෙහි කරනවා. මෙන්න මේකයි අපි ආනාපාන සති භාවනාවෙන් බලාපොරොත්තු වෙන දේ. ඒ සඳහා අවශ්‍යතා කීපයක් බුදුරජාණන් වහන්සේ පෙන්වම් කරනවා. එකක් තමයි පින්වතුනේ මුලින්ම අවශ්‍යතාවය තමයි සුදුසු ආසනයක් තෝරා ගන්නවා. දැන් සමහර රෝගාබාධ තියෙන අය පින්වතුන් ඉන්න පුළුවන්. එහෙමනම් ඒ අයට සුදුසු ආසනයක් වශයෙන් පුටුවක් හෝ පහසුකම් තියෙන ආසනයක් තෝරා පච්චර ගන්නවා. නිරෝගී අයට බුදුරජාණන් වහන්සේ පෙන්වම් කරනවා පරියංක ආසනයක් තෝරා ගන්නයි කියලා. සුදුසු පරියංක ආසනයක්. එතකොට පින්වතුනේ අපිට පළමුවෙන්ම තියෙන මේ සුඛාසනය කියලා කියන්නේ එක කකුලක් තියාගෙන ඒක ඉස්සරහට අනිත් කකුල තියාගෙන වාඩි වෙන එක තමයි සුඛාසනය කියලා කියන්නේ. ඊළඟට බද්ධ පරියංකය කියලා කියන පත්මාසනය කියන්නේ. ඒක ටිකක් අමාරු එකක්. ඊළඟට අර්ධ පරියංක ආසනේ. ඒවා ඉතින් සාමාන්‍යයෙන් අර අපේ පරියංක ආසනේ අපි එක පැත්තකට පවත්වාගෙන වාසය කරන සමහර රෝගාබාධ වගේ අයට පුළුවන්. ඒ කැමැති ආකාරයකට තමන්ගේ ආසනය තෝරා ගන්නවා. පළමුවෙන්ම ආනාපාන සති භාවනාව කරනකොට බුදුරජාණන් වහන්සේ නම් පෙන්වුම් කරන්නේ පරියංකේ බැඳගෙන, ඒ වගේම උඩුකය කෙලින් තියාගෙන මේ නාසිකා අග්‍රට හිත අරගෙන සමාධි කරවන්නයි කියලා තමයි පෙන්වුම් කරන්නේ. ඒක තමයි ප්‍රධානම අත්‍යවශ්‍යම ක්‍රමය. හැබැයි පින්වතුනි යම් කෙනෙකුට එහෙම අමාරු නම් එච්චර වෙහෙසෙන්න යන්න හොඳ නැහැ.
ගොඩාක් වෙහෙසෙන් ඒ දේ කරන්න හොඳ නැහැ. පහසු ඉරියව්වක පුළුවන් ආකාරයෙන් කය කෙලින් කරවාගෙන පරියංකාසනේ හදා ගන්න. මේ පරියංකාසනේ දී පින්වතුනේ පිටිපස්ස පැත්ත තමන්ගේ පිටිපස්ස පැත්ත ටිකක් ඉස්සෙන්න තියා ගන්න. ධනෙස් හරියට හැදිච්ච නැති අයට ටිකක් වැඩිපුර ඉස්සෙන්න තියා ගන්න. ධනෙස් ගොඩක් නැමිලා පුරුදු වෙලා මදි නම් ටිකක් වැඩිපුර තියා ගන්නවා. ටිකෙන් ටික ටිකෙන් ටික අර පිටිපස්ස කොටස පාච්චරල එක්තරා මට්ටමක් පිටිපස්ස තියාගෙන බොහෝ වෙලාවක් ඉන්න පුළුවන් ආකාරයට පරියංකේ සකස් කරගන්නවා නැත්නම් වාඩි වීමේ ඉරියව්ව සකස් කරගන්න. මේ භාවනාවේදී මූලික අවශ්‍යතාවයක්. දෙවෙනි කාරණේ තමයි පින්වතුනි තමන් ඉන්න ඉරියව්ව ටිකක් මෙනෙහි කරනවා. දැන් මේ වාඩිලා ඉන්නවනේ ඉරියව්ව. දෙහිසේ නම් පා දක්වා මේ ඉන්න ඉරියව්ව ටික වෙලාවක් මෙනෙහි කරගන්න. ඉන්න අතරතුර තමයි අපේ භාවනාව ආරම්භ කරන්නේ. භාවනාව ආරම්භ කිරීමේදී පළමුවෙන්ම තමන්ගේ හිත පිහිටුවා ගන්නවා මේ නාසිකා අග්‍ර ප්‍රදේශයේ. මේ නාසිකා අග්‍ර ප්‍රදේශය කියන්නේ අපේ නාසිකා අග්‍රය කියවහම උඩු තොලත් එතන තියෙනවා. ඉතින් හරියේ ප්‍රදේශය. හැබැයි තනක් හොයන්න එපා. මේ උඩු තොලද මේ නාසිකා අග්‍රද කියලා හරියටම හොයන්න එපා මේ ප්‍රදේශය. ඒ ප්‍රදේශයට පිහිටුවන් ඉන්නකොට ඒ හරියෙන් පින්වතුනේ හුස්ම රැල්ලක් ඇතුල් වෙනවා. උස්මරල්ලක් පිට වෙනවා අනේක මෙනෙහි කරන්නට ඕනේ. දැන් අපිට කුඩා උදාහරණයක් ගමු. අපිටම විනිවිද යන බටේකින් වතුර ටිකක් එහාට යනවා මෙහාට යනවා. එහෙමනම් අර විනිවිද යන බටේෙන් වතුර එහාට මෙහාට යන එක අපි බලන් ඉන්නවා වගේ. උස්මරල්ල දිහා තමයි බලාගෙන ඉන්නේ. මෙතනදී බටේ දිහා නෙමෙයි බලන්නේ අර වතුර දිහායි බලන්නේ. ඒ වගේම තමයි මේ නාසය දිහන්නේ මේ බලන්නේ නාසයේ ගාව ద్వාරේ ඉඳගෙන හුස්ම එහාට මෙහාට ගමන් කරන හුස්ම රැල්ල දිහයි බලන්නේ. මේකයි අපේ අවශ්‍යතාවය. ඒතර එහෙමනම් ඔන්න අපේ තේරුම් කරගන්න පරියංකාසනේ වැදගත් වෙනවා. ඊළඟට අපේ භවනා කමඨහන වැදගත් වෙනවා. ඒතර කමඨහන මොකද්ද එහෙමනම් අර හුස්ම රැල්ල. ඒ හුස්ම රැල්ලයි කමඨහන කියන්නේ. ඒතර මේ නාසිකාගවත් උඩුතොලවත් ඒ ප්‍රදේශයවත් මූණවත් නෙමෙයි. අර හුස්ම රැල්ලයි ආරම්මණය. ඒතර අපේ සිහිය පිහිටවන ආරම්මණය හුස්ම රැල්ල. ඒකට කියනවා සති ආරම්මණය. සතිය පිහිටන ආරම්මණය හුස්ම රැල්ල. අන්නේ හුස්ම රැල්ල තුල සතිය පිහිටවන්න ඕනේ. මුලදී සතිය පිහිටවන්න අමාරුයි අපිට ඒක අපි දන්නවා. නමුත් පින්වතුනි අපි අමාරුයි කියලා හිතන්නේ නැතුව ඒ තුල සතිය පිහිටවන්න ඕන. හුස්මක් අතුල් වෙනකොට සිහියෙන් හුස්ම අතුල් කරගන්නවා. හුස්ම පිට වෙනකොට සිහියෙන් හුස්ම පිට කරගන්නවා. දෙවෙනි හුස්ම රැල්ල. මේ හැම හුස්ම රැල්ලකදීම සිහියෙන් හුස්ම ඇතුල් කරනවා, සිහියෙන් හුස්ම පිට කරනවා. මෙන්න මේ කෘත්‍ය තමයි ආනාපාන සති භාවනාවෙන් බලාපොරොත්තු වෙන්නේ. යම් කෙනෙකුට ඒ தത്വයට මනස ගන්න පුළුවන් නම්, ඒ කෙනාට වැඩි කාලයක් නොයවාම හොඳ සමාධි උපදවා ගන්න පුළුවන්. සමාධි ආලෝක උපදවා ගන්න පුළුවන්. ගැඹුරු සමාධියත් මතු කර ගන්න පුළුවන් යම් කෙනෙක් ඒ ආකාරයෙන් මේ හුස්ම දිහා සිහියෙන් ඉන්න පුළුවන් ගතිය හදා ගන්න ඕන. එහෙමනම් ඊළඟ අවශ්‍යතාවය එහෙමනම් තේරුම් ගන්න පරියංකේ ඉඳගෙන මේ නාසිකා ద్వාරයේ ඒ ප්‍රදේශයේ ඉඳගෙන හුස්මක් ඇතුල් වෙනකොට හුස්ම ඇතුල් වෙන බවත් හුස්මක් පිට වෙනකොට හුස්ම පිට වෙන බවත් මෙනෙහි කරමින් වාසය කරන්න පුළුවන් නම් මේක තමයි ආනාපාන සති භාවනාවයි කියලා කියන්නේ. ତେଣୁ මේ සතිය ක්‍රමක්‍රමයෙන් පුහුණු කරනකොට ඒ කෙනාට වෙන සිද්ධාන්ත බොහොමයක් තියෙනවා. පළමුවෙන්ම තමයි පළමුවෙන් මරම වෙන්නේ හුස්ම රැල්ල විතරයි. බුදුරජාණන් වහන්සේ පෙන්වන කරනවා සෝ සතෝ වාසතේ සතෝ පස්සතේ. හුස්ම අර සිහිය යොත්ව හුස්ම ඇතුල් කරගන්නවා, සිහිය යොත්ව හුස්ම පිට කරගන්නවා මේ නාසිකා ප්‍රදේශයේ ඉඳගන්න. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වන කරනවා දීගං වාස සන්තෝ දීගං අසසාමේති පජානාති. ඒ වගේම දීගං වා පස සන්තෝ දීගං පස සාමේති පජානාති. අර හුස්ම රැල්ල හොඳට දැන් ඇතුල්ලේම හොඳට දකිනවා. ඒ වගේම හුස්ම පිට වේම හොඳට දකින්න මේ දෙක හොඳට ප්‍රකුණු නම් පස්සේ හුස්ම කාලය අනුව තීන්දුව කර ගන්නවා දීර්ඝ කෙටි වශයෙන්.
හුස්මරැල්ල කාලය වශයෙන් දීර්ඝ හුස්මරැල්ල කෙටි හුස්මරැල්ල වශයෙන් තේරුම් කර ගන්න. ඒක තමයි දීර්ඝ කෙටි වශයෙන් කියන්නේ. ඒතර කෙනෙක් හිතන්න පුළුවන් කොහොමද අපි මයින්නේ? දැන් අපි සාමාන්‍ය හුස්ම ගන්න ස්වභාවය තියෙනවනේ පින්වතනේ. සාමාන්‍ය හුස්ම ගන්න ස්වභාවයට වඩා හුස්මරැල්ල බොහොම හිමින්නම් වෙන්නේ. ඒක දීර්ඝ හුස්මරැල්ලක්. ඊට වඩා බොහොම කෙටි කාලයකින් එනවා නම් ඒක කෙටි හුස්මරැල්ලක්. මෙන්න මේ ආකාරයෙන් දැනගන්නවා ඒක අපි මෙච්චර කෙටි මෙච්චර දිගයි එහෙම හිතන්න හොඳ නැහැ. අර හුස්ම දිගයි කෙටි වශයෙන් විතරක් දැනගන්නවා. ඒක තමයි දීගං වාසසන්තෝ දීගං ආසසාමේති. මේ විදිහට කියලා කියන්නේ. ඉතින් ඊළඟට පින්වතුනේ දෙකත් හොඳට ප්‍රකට වුණාම දීර්ඝ රස්ස වශයෙන් හොඳට මනස හුස්මරැල්ලට ප්‍රකට වුණාම ඊළඟට තාම වැඩගත් කොටසක් තියෙනවා ආනාපාන සතියේ. සබ්බකාය පටිසංවේදී අසසිස්සාමේති සික්කතේ. සබ්බකාය පටිසංවේදී පසසිස්සාමේති සික්කතේ. ඒ කියන්නේ මුළු හුස්ම රැල්ලම පෙන්වතුනේ. සබ්බකාය කියලා කියන්නේ හුස්ම රැල්ලම. මුළු හුස්ම රැල්ලම මුල්ලෙන් ඉඳන් අක දක්වා බලන්න පුළුවන් ගතියක් මතුවෙනවා. හුස්ම ආරම්භ වුණා, ඔන්න හුස්ම රැල්ල දැන් දිගට පවතිනවා, ඔන්න ඒ හුස්ම රැල්ල අවසන් වුණා. තව හුස්ම රැල්ලක් ආරම්භ වුණා. ඒ හුස්ම රැල්ල දිගට පවතුනා, ඒ හුස්ම රැල්ල අවසන් වුණා. මෙන්න මේ වගේ නෝනින් දැක් ගන්න පුළුවන් හුස්ම රැල්ල ආරම්භ ඉඳන් අවසානය දක්වාම දැක් ගන්න පුළුවන් නම් ඒක තමයි සබ්බකාය පටිසංවේදික අසසිස්සාමේති පසසිස්සාමේති කියලා කියන්නේ. එතන මුළු හුස්ම කයම. ඉතින් කෙනෙක් හිතනවා සමහර අය මේක විග්‍රහ කරනවා පින්වතුනි සබ්බකාය කියුවාම මේ කය අරමුණු කරනවා කියලා නෑ පින්වතුනි. එහෙමත් කරන්න පුළුවන්. නමුත් ඒක නෙමේ ආනාපාන සති භාවනාව. ඒක කායानुපස්සනාවෙත් කොටසක් තමයි. ඒක කයනේ බලන්නේ. ඒතර ඒක මේ කායගත සතියට අදාළ භාවනාව. කය අරමුණු කරන භාවනා කළොත් කයේ ඔළුවේ නම් පාද දක්වා බලනවා, කය පාය නම් ඔළුව දක්වා බලනවා. අර දුවත්ින්ස ආකාර වගේ කායගත සතියට අදාළ භාවනාවක්. එතනත් භාවනාව නොඩෙනවා නෙමේ. නමුත් ඒ භාවනාව ආනාපානිනා නෙමේ. ආනාපාන සති භාවනා කියලා කියන්නේ පින්වතුනි හුස්ම රැල්ල හරහා සිහිය පිටුවා ගැනීම. ඒකත් කායගත සතියක් තමයි. නමුත් ඒ කායගත සති භාවනාව පින්වතුනි අපි හඳුන්වන්නේ ආනාපාන සති භාවනා වශයෙන්. මේ විදිහට ඒ අපි හුස්ම රැල්ල නාසිකාග්‍ර ප්‍රදේශයේ ඉඳගෙනම හුස්ම ඇතුල් වෙනවා, හුස්ම පිට වෙනවා. හොඳට සිහියෙන් ඒ වගේම හොඳට දිග කෙටි වශයෙන් දකිමින් ඒ වගේ මුළු හුස්ම රැල්ලම දකිමින් භවනා කරනවා. මේකට කියනවා සබ්බකාය පටිසංවේදී. මේ කාරණාව හොඳට පුහුණු නම් පස්සේ පින්වතුනේ සතිය හොඳට අවදි වෙලා ඒ කියන්නේ හුස්ම ආරම්භයක් දකින්න පුළුවන්, හුස්ම රැල්ල මැදක් දකින්න පුළුවන්, හුස්ම රැල්ල අගක් දකින්න පුළුවන්. සමහර අය හිතනවා මේක මෙනෙහි කරන්න ඕනේ කියලා. හුස්ම දැන් ආරම්භ වුණා, හුස්ම දැන් මැදයි, හුස්ම දැන් අගයි. එහෙම කියන්න හොඳ නැහැ පින්වතුනේ. දැනගන්නවා පමණයි. හුස්ම රැල්ලක් ආරම්භ වුණා, ඔන්න හුස්ම රැල්ල දැන් පවත්වාගෙන යනවා, ඔන්න ඒ හුස්ම රැල්ල අවසන් වුණා. ඒකත් අපි දැනගන්නවා පමණයි පින්වතුනේ. අපි එහෙම මෙනෙහි කරන්නේ නැහැ. හුස්ම රැල්ල ආරම්භෙන් දැන් අවසාන දක්වා. එහෙම නැත්නම් තව ක්‍රමයකට කියනවා මුල, මැද, අග. හුස්ම රැල්ල ආරම්භයට කියනවා මුලයි කියලා, හුස්ම රැල්ල පැවැත්මට කියනවා මැද කියලා, හුස්ම රැල්ලේ අවසානට කියනවා අගයි කියලා. මෙන්න මේ තුන් කොටස දකින්න පුළුවන් නම් හුස්ම රැල්ලක ඒ අවස්ථාව සත්‍ය හොඳ අවස්ථාවක්. ඒ විදිහටත් හොඳට භවනාව කරලා සත්‍ය හොඳට අවදි වුණාම පස්සේ පින්වතුනේ ඊළඟට තියෙනවා පස්සම් භයං කාය සංකාරං අසසිස්සාමෙති සික්කතේ. පස්සම් භයං කාය සංකාරං පසසිස්සාමෙති සික්කතේ. පින්වතුනේ කියන්නේ හුස්ම රැල්ලේ සංසිඳීම සම්බන්ධව. දැන් හුස්ම රැල්ලක් කලින් භවනා කළාට සංසිඳීමක් තිබුණ නැහැ. දැන් බොහෝම සංසිඳිච්ච හුස්ම රැල්ලක බලන්න පුළුවන්. හුස්ම ඇතුල් වෙනකොට බොහෝම සංසිඳිලා නිමිච්ච හුස්ම රැල්ලක බලන්න පුළුවන්. පිට වෙනකොටත් ඒ විදිහටම සංසිඳිච්ච බොහොම නිමිච්ච හුස්ම රැල්ලක් බලන්න පුළුවන්. යම් කෙනෙකුට එහෙම ඒ ආකාරයෙන් පේන්නේ නැත්නම් අදිස්ථාන කරගන්නත් පුළුවන්. හුස්ම රැල්ල සංසිඳේවා, සංසිඳිච්ච හුස්ම රැල්ලම ප්‍රකට වේවා, මේ වාගේ අදිස්ථාන කරලත් බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක ස්වභාවිකවම වෙනවා. පින්වත්නි ස්වභාවික උනම් පස්සේ අපි දැනගන්නවා මේ සංසිඳිච්ච හුස්ම රැල්ල තුළ තමයි හිත සමාධි වෙන්නේ කියලා. ස්වභාවිකයේ හුස්ම රැල්ල තුළ
අපි සංසිද්ධ වීමත් එක්ක බලනවා. මේ විදිහට ඒ භවනා වැඩෙනවා නම් එකට කියනවා සමත භවනාවයි කියලා. ඒතර මේ පියවරයන්ගෙන් සමත භවනා පුහුණු වෙන්නට ඕනේ. එකම හුස්ම රැල්ල බැලුවා සමාධි වෙන්න පුළුවන් කෙනෙකුට. එහෙම හැමෝටම වෙනවා නෙමේ පින්ගතන අන්න අයට මේ පිළිවෙලෙන් මේ ක්‍රම ඕන වෙනවා. තව එහාට තියෙනවා ක්‍රම. නමුත් ඒවා විපස්සනාවට අදාළයි. සමතිර අදාළ ක්‍රම මේ හතර තමයි. හුස්ම රැල්ල දිහා දැක ගන්නවා. හුස්ම රැල්ල දිග කෙටි වශයෙන් දැක ගන්නවා. ඒ වගේම හුස්ම රැල්ල මුළු හුස්ම රැල්ලම අරමුණු කර ගන්නවා. ඊළඟට සංසිද්ධ හුස්ම රැල්ල අරමුණු කර ගන්නවා. මේ විදිහට ඒ හුස්ම රැල්ලේ ස්වභාවය හොඳට ප්‍රකට වුණා නම් ඒ තමයි සතිය කියන එක පෙන්වතුනේ. සතිය කියන එක තේ එක පාට් මැදලා ඉන්නේ නැහැ. ටිකෙන් ටික තමයි හැදිලා ඉන්නේ. අද අපි භවනා කළාට සතිය පරිපූර්ණ වෙන්නේ නැහැ. හෙට භවනා කළත් පරිපූර්ණ වෙන්නේ නැහැ. සමහර ටික දවසක් ගියාමයි දැනෙන්න පටන් ගන්න. හොඳට සිහියෙන් හුස්ම බලන්න පුළුවන්. ඒ වගේ මේ හුස්ම හොඳට ප්‍රකට වුණාන් පස්සේ අනෙක් වැඩක් කරනකොටත් පින්වතුනි හොඳ සිහියෙන් කරන්න පුළුවන්. මේ ගතිය මතුවෙන්නේ තමන්ට ටික කාලයක් යනකොට. ඒ නිසා අපි මේ ආනාපාන සති භාවනාව නැත්තම් හුස්ම පිළිබඳව කරන භාවනාව ඉතාමත් ඕනකමෙන් කරන්න අපි අදිෂ්ඨාන පිහිටුවා ගන්නට ඕනේ. පින්වතුනි දැන් ආනාපාන සති භාවනාවකදී මුලින්ම අපිට මේ භාවනාවට හිත පුහුණු කරවා ගැනීම තමයි අමාරුම දේ. හිත පිට යන එක. ඒ පිට යන එක අඩු කරලා භවනා විත පුහුණු නම් පස්සේ බොහොම සැහැල්ලුවෙන් පස්සද්දීන් හුස්ම රැල්ල දුලා ඉන්න පුළුවන්. ඊළඟට ඉරියව්ව හොඳට සකස් වෙනවා. පැයක් දෙකක් වුණත් ඉන්න පුළුවන් විදිහට ඉරියව්ව සකස් වෙනවා. ඒ තමයි මූලික සමාධියකට කියනවා පරිකර්ම සමාධිය කියලා. මේ අවස්ථාවේදී හොඳට තවදුරටත් මේ මනස පුහුණු කරනකොට අපි අර කියලා දුන්නානේ ක්‍රමවලින්, ඒ ක්‍රමවලින් මනස පුහුණු කරනකොට ඔන්න සමාධි ආලෝක ටිකෙන් ටික එන්න පටන් ගන්නවා. ඊළඟට හොඳ ප්‍රභාස්වර ආලෝකයක් ඇතුලේ ඉන්නා වාගේ පේන්න පටන් ගන්නවා. ඒ වගේ දීප්තිමත් විනිවිද යන ආලෝකයක් ඇතුලේ ඉන්නා වාගේ පේන්න පටන් ගන්නවා. මෙන්න මේ අවස්ථාව තමයි පින්වතුනි උපචාර සමාධිය කියලා කියන්නේ. එහෙම නැත්නම් පටිභාග නිමිත්තයි කියලා කියනවා. තමන්ට හාත්පස ආලෝකමත් වෙලාය තියෙන්නේ. කලින් මනසේ තිබුණේ අඳුරක්, දැන් තියෙන ආලෝකයක්. ඉතින් ඊළඟට තමයි මේ ආලෝකය තුළ සමාධි කරලා ආනාපාන සති භාවනාව තුළින් ධ්‍යාන සමාධි හතරක් උපදවන්න පුළුවන්. පඨම ධ්‍යාන උපදවා ගන්න පුළුවන් අංග පහකින් යුක්තව, තෘතිය ධ්‍යාන උපදවා ගන්න පුළුවන් අංග තුනකින් යුක්තව, තතිය ධ්‍යාන උපදවා ගන්න පුළුවන් අංග දෙකකින් යුක්තව, චතුත් ධ්‍යානයත් අංග දෙකකින් යුක්තව උපදවා ගන්න පුළුවන්. දහමේ සඳහන් වෙනවා හතරවෙනි ධ්‍යාන සමාධිය හුස්ම පවා නැති වෙලා යනවා, මේ ආරම්මණය පමණක් පිළිහිටනවයි කියලා සඳහන් වෙනවා. අන්නේ தත්ත්වය දක්වාම සමාධි පුහුණු කරවා ගන්න පුළුවන් මේ ආනාපාන සති භාවනාව තුළ. එතකොට මේ පින්වතුන් අහලා තියෙනවා අපේ අතිපූජනීය නාවේනි අරියධම්ම ස්වාමීන් වහන්සේ වැඩ වාසය කරන කාල උන්වහන්සේලා කුඩා කාලෙම තමයි මේ පැවිදි වෙලා තියෙන අවුරුදු 16න් 17න් වගේ කාලේ. ඒ කාලෙත් හොඳට භාවනා කරලා තියෙනවා. ඒ ආනාපාන සති භාවනා කරලා මේ පොතක් පතක් කියවන අපමණයිලු මේ වෙලාවේ හොඳට මතක තියෙනවා කියනවා. ඒ තරමට කටපාඩමක් පිළිහෙටලා තියෙනවා මේ හුස්ම රැල්ල භාවනාව පිළිහෙටවලා. අන්න ඒ වගේ පින්වතුන් අද කාලෙත් අපි මේ බොහෝ දිනාට ස්මෘතිය අඩු වෙලා තියෙන්නේ මේ වගේ භාවනා ක්‍රමයන් අඩු නිසා. ඒ ස්මෘතිය සකස් කරගන්න අපේ හැමෝම මේ භාවනා ක්‍රම පුහුණු වෙන්නට ඕනේ. පාසල් දරුවෝ මේ පාසල් යන කාලයේදී විනාඩියක් දෙකක් හරි මේ භවනාවක් කරලා හිත ඒකඟ භාවයක් හදලා අධ්‍යාපනය කරනවා නම් හොඳට කරුණෝ වැටහෙන්න පටන් ගන්නවා. විභාග හොඳට පාස් වෙන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒ වගේම රැකී රක්ෂාවන් කරන මේ දෙමාපියෝ, ඒ වගේම වැඩිහිටියෝ, ඒ අයටත් ඒ වගේම තමයි රැකී රක්ෂාවන් කරනකොට මනසට ඉහිරෙන්න විවිධ ආකාර අරමුණු තියෙනවා. ඒ ඔක්කොම සංසිඳලා යනවා පින්වතුනි හුස්ම රැල්ල දිහා ආනාපාන දිහා භාවනාවක් ටිකක් කරලා හිත ඒකඟ භාවයක් හදාගෙන කටයුතු කරනකොට පුදුමාකාර ශක්තියක්, මනසට පුදුමාකාර පිබිදීමක් ඇති වෙනවා. ඒ නිසා වැඩිහිටියන්ටත් මේ භාවනාව ප්‍රයෝජනවත් වෙනවා. නිවෙස්වල ඉන්න වයවෘද්ධ මවුරු පියවරුන්ටත් ඒ වගේමයි. ඒ අයට භාවනාවන් කරලා චිත්ත සමාධි පුදවා ගන්න පුළුවන්. ඒ වගේ විපස්සනා භාවනාවන් කරන්න පුළුවන්.
සංසාරය කෙටි කරගන්නත් පුළුවන්කමක් ලැබෙනවා. එනිසා අපි කවුරුත් අදිෂ්ඨාන පිහිටුවා ගන්නට ඕනේ. මේ ආනාපාන සති භාවනාවත් හෝ වෙන භාවනාවක් හෝ සිදු කරලා මේ චිත සමාධියක් උපදවා ගන්නට ඕනේ කියලා කවුරුත් අදිෂ්ඨාන පිහිටුවා ගන්නට ඕනේ. හොඳයි පින්වතුනි, එහෙමනම් දැන් ආනාපාන සති භාවනාව ගැන තොරතුරු දැනගත්තා. අපි දැනට මේ පින්වතුන්ගේ තියෙන ප්‍රශ්න ගැන සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙමු. පළමුවෙන්ම අවසරයි ස්වාමීන් වහන්ස, ත්‍රිපිටක දහම් කරුණු විවිධ විදිහට දේශනා කරන දේශනා අපට අසන්න ලැබෙනවා. අපේ දැනුමේ හැටියට සමහර දහම් කරුණු විකෘති ලෙස ප්‍රකාශ කරන ආකාරයක් අපට දක්න ලැබෙනවා. ස්වාමීන් වහන්ස, අපේ ත්‍රිපිටක දහමේ සියල්ලෙන් සියල්ල නොදන්නා නිසා අපි අසන්නට ලැබෙන දහම් කරුණු නිවැරදිද වැරදිද කියා අපිට තීරණය කර ගැනීමට අපහසුයි. අපි මිත්‍යා දෘෂ්ටියට නොඇටි නිවැරදි දහම් අනුගමනය කරමින් භාවනාවන් දිනු කරගන්නේ කෙසේද? හොඳයි පින්වතුනි, ඊටාම වැදගත් ප්‍රායෝගිකව එන ප්‍රශ්නයක්. මෑත භාගයේදී විවිධාකාර ඉගැන්වීම් මේ අපේ බුද්ධ ශාසනය තුළ තියෙනවා. ඒක පින්වතුනි අද කාලේ පමණක් නෙමෙයි, බුදුරජාණන් වහන්සේ කාලෙත් එහෙම තිබුණා. නිවැරදි ඉගැන්වීම් බොහෝමයක් තිබුණ අතර වැරදි ඉගැන්වීමනුත් සුළු ප්‍රමාණයක් තිබුණා. ඒ වගේ මේ පුරා අවුරුදු 2600ක් මුළුල්ලෙත් එහෙමයි. නිවැරදි ඉගැන්වීම් තියෙනා වගේම වැරදි ඉගැන්වීමත් යම්බඳු ප්‍රමාණයක් පවත්වාගෙන යනවා. සමහර කාලවලදී වැරදි ඉගැන්වීම වැඩි වෙනවා, නිවැරදි ඉගැන්වීම අඩු වෙනවා. සමහර කාලවලදී නිවැරදි ඉගැන්වීම වැඩි වෙනවා, වැරදි ඉගැන්වීම අඩු වෙනවා. ඉතින් මේ වගේ හැමදාම තියෙන කාරණාවක් පින්වතුනි මේ වැරදි ඉගැන්වීම සහ නිවැරදි ඉගැන්වීම. ඉතින් එහෙමනම් ඒ වගේන් අපි බේරෙන්නේ කොහොමද? පින්වතුනි, අපි නිවැරදි දේශනාවන් නිවැරදි ඉගැන්වීම පිළිබඳව අපිට වැටෙන ආකාරයට ශ්‍රවණය කරන්නට ඕනේ. ඉතින් ඒ වගේම ස්වාමීන් වහන්සේලාගේ ගරුත්වයට පත්වෙච්ච, ඒ වගේම තවත් බොහෝ විද්වතුන්ගේ, නැනවතුන්ගේ, ඒ වගේම බොහෝ බෞද්ධයගේ ගෞරවයට පත්වෙච්ච එවැනි ස්වාමීන් වහන්සේලාගෙන් අපේ ඒ වැඩිපුර අපිට අවශ්‍ය කරුණු අපි ලබා ගන්නවා. යම් විදිහකින් අපිට වෙනස් ස්වාමීන් වහන්සේලාගෙන් කරුණු ලබා ගැනීමේදී පරස්පර භාවයක් තියෙනවා නම් ඒ දහම් පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන කෙනෙකුගෙන් අපි අහලා දැනගන්නවා. අර පරස්පර උනායි කියලා අපි ඒවත් එක්ක වාද විවාද නොකොට අපි දහම් දැනුම තියෙන කෙනෙකුගෙන් මේවා දැනගෙන ඒක ධර්මයට දාලා බලා ගන්නවා. මේ වාගේ අපි ඒ දහම් කරුණු වැරදි දේවල් තේරුම් ගන්න පිංගුතනේ හොඳ කෙනාගෙන් ඒ කරුණු අහලා දැනගෙන. දැන් බලන්න ජන සමාජයේදී අද කාලයේදී වුණත් භාවනා ක්‍රමයන් ගැන ගත්තත්, ත්‍රිපිටක දහම් කරුණු ගැන දැනගත්තත්, සීලාදී ගුණාංගයන් පිළිබඳ දැනගත්තත්, තමන් ඒ දේෙන් සතුටක් ලබන ස්වාමීන් වහන්සේලා හෝ ගුරුවරු ඉන්නවා. ඒ වගේම තමන්ගේ ඇසුරේ ඉන්න බොහෝ දෙනෙක් ඒ නිසාම සතුටක් ලබාගෙන කටයුතු කරනවා. ඒ වගේම ඇසුරු කරන දායක පින්වතුනුත් විශාල ප්‍රමාණයක් ඒ නිසාම සතුටක් එක්ක අවබෝධයක් එක්ක කටයුතු කරනවා. ජන සමාජයේ ගත්තත් බුද්ධිමත් පිරිසටත් මේ දේ ගෝචරයි, ඊළඟට මධ්‍යම පිරිසටත් මේ දේ ගෝචරයි, ඒ වගේම අසරණ දුප්පත් අයටත් මේ දේ ගෝචරයි. අන්නේ දහම තමයි නිවැරදි දේ. ඒක උදාහරණයක් වශයෙන් ගන්න බුදුරජාණන් වහන්සේ, උන්වහන්සේ නුවණින් ඉතාම ඉහළ වුණාට, නුවණින් ඉතාම ගැඹුරු වුණාට, උන්වහන්සේ උගන්වන දේ මේ කුඩාම අසරණ කෙනාට ජලපෙනවා. ඒ වගේම මධ්‍යම කෙනාට ජලපෙනවා, නුවණෙන් ගැඹුරටම ගිය කෙනාට ජලපෙනවා. ඒ වගේම උන්වහන්සේ උගන්වන දේ නිසා බොහෝ දෙනෙකුට තමන්ගේ ජීවිතවල වෙනස දැක ගන්නත් පුළුවන්කමක් ලැබෙනවා. ඒ නිසා කාගෙත් ගෞරවයට පාත්‍ර වෙලා කටයුතු කරනවා. අන්න ඒ වගේ කාගෙත් ගෞරවයට පාත්‍ර වෙලා කටයුතු කරන ස්වභාවය ඇති කෙනෙක් නම්, ඒ දහම් කරුණේ පිහිටලා ඉක්මීමේ පිහිටලා කටයුතු කරන කෙනෙක් නම් අපේ දහම අනුගමනය කිරීම හොඳයි.
එහෙම නොවනවා නම් ඒ දහම අනුගමනය නොකිරීම හොඳයි. දැන් බලන්න සමහර අය මේ ධර්ම දේශනාවක් දේශනා කරනවා. ඒ වගේම ධර්ම සාකච්ඡාවක් සිදු කරනවා. තවත් ඒ වගේ ශාසනයේ කටයුත්තක් කරනවා. තමන්ගේ මූලික සංවරකමවත් නැහැ. තමන් සමහරලාට ඒ දේශනාවේදී පාවිච්චි කරන වචන මාලාව ඒ වගේම අත්ත විකාර ආදී ඇති කරන විකාර ආදී දේවල් ඒ වගේම මුඛයෙන් ඇති කරන විකාර ආදී දේවල් මේවත් එක්ක ඒ දේවල් කරන එක දහම නෙමෙයි ඒක සාමාන්‍යයෙන් අපේ ගිහි සමාජයේ සිදුවෙන දේවල් නමුත් මේ භික්ෂුන් වහන්සේ නමක්ගේ සිද්ධ වෙන දේවල් ඊට වඩා වෙනස් අඤ්ඤෝ මේ ආකප්පෝ කරණේ යෝති පබ්බජිතේන බින්නම් පච්චවෙක්කිතබ්බං ඒතර එවැනි දහමේ පිටපු කෙනෙක් විනත් විද්‍යාකල්ප ඇති කෙනෙක් ඒර කතායෙන් බහයෙන් නිමිච්ච ස්වභාවයක් තියෙනට ඕනේ ඒ වගේම ක්‍රියාවලිනුත් ඒ විදිහමයි දේශනාවකට ගියත් ඒ විදිහටමයි අන්න ඒ වගේ බුදුරජාන් වහන්සේගේ ඒ ගති තිබුණා වගේ ශිෂ්‍යයන්ගෙත් ඒ ගතිත් එක්ක කටයුතු කරනවා නම් ඒ වගේම නිවැරදි දහම බුදුරජාන් වහන්සේට ගරුත්වය ඇතුව ධර්මයට ගරුත්වය ඇතුව මහා සංඝරත්නයට ගරුත්වය ඇතුව නිවැරදි දහමක් පෙන්වන්න කරනවා නම් අන්නේ පෙන්වන්න කරන දහම එය ඉතා නිවැරදි කියලා පිළිගන්නට ඕනේ. එසේ නොවි තමන් දෙයක් වටහා ගත්තා තමන්ගේ දේ නිවැරදි මේ වගේ බුදුරජාන් වහන්සේත් අභිභවාගෙන කටයුතු කරනවා නම් ඒ දේවල් වැරදි. ඒ ආකාරයෙන් තේරුම් අරගෙන තමන් නිවැරදිව දහම් දේශනා කරන ස්වාමීන් වහන්සේලා දන්නේ නැති අයගෙන් අහලා දැනගෙන ඒවා ශ්‍රවණය කරන්න. වැරද්දේ අවශ්‍ය නම් ශ්‍රවණය කරන්න. හැබැයි වැරදි බව තේරුම් අරගෙන ශ්‍රවණය කරන්න. ශ්‍රවණය කරනකොට කාලයකදී තේරුම් යනවා උන්වහන්සේලාගෙත් හොඳ දේවල් තියෙනවා. ඒ හොඳ දේවල් ටික ගන්නවා වැරදි දේවල් ටික අපි අයින් කරගන්නවා. මේ ක්‍රමයට ඒ හොඳ ගුරුවරු හොඳ ස්වාමීන් වහන්සේලා නැත්නම් හොඳ භාවනා උගන්නක් ඒ වගේ ධර්මය උගන්නන පිරිතෝරා ගැනීමේදී අපි අනිත් වැදගත් අයගෙන් අහලා දැනගෙන ඒ අනුගමනය කරනවා නම් වඩාම හොඳයි. අවසරයි ස්වාමීන් වහන්ස සංඝානුස්සති භාවනාවේ ඔබ වහන්සේ වදාලා කිසිසේත් කිසි ස්වාමීන් වහන්සේ නමක් විවේචනය නොකරන ලෙස ධර්මයේ විකෘති කරන ස්වාමීන් වහන්සලා කෙරෙහි ගිහි අපි කෙසේ පිළිපැදිය යුතුද? ඒවා නොදක්කාසේ සිටීමෙන් අපට බුදුරජාන් වහන්සේගේ ධර්මය විනාශ වෙන්නට හරින පාපය අත් නොවේද? අසවල් ස්වාමීන් වහන්සේගේ ධර්ම දේශනා ශ්‍රවණය කිරීමෙන් වළකින්නේ යයි අපි එවන් ස්වාමීන් වහන්සලා ගැන ඥාතිතයිසික දැනුවත් කිරීම සුදුසුද? අප ළඟ ඇති එවන් ධර්ම විකෘති ඇති පොත්පත් වලට කුමක් කළ යුතුද? තෙරුවන් සරණයි. හොඳයි පින්වතුනි, කාලෝචිත ප්‍රශ්නයක්, ඉතාම වැදගත් ප්‍රායෝගික ප්‍රශ්නයක් මේ පින්වතුන් ඔබට මතක් කළේ. අපේ සංඝානුස්සති භාවනාවේදී මතක් කළා සංඝරත්නය කිව්වම සියලු දෙනාම සංඝරත්නය. බුදුරජාන් වහන්සේ උදෙසා පැවිද්ද ලබා ගත්තා නම් ඒ සියලු දෙනාම සංඝරත්නය. ඒ අයගේ ගුණය මෙනෙහි කරනවා මිසක්වා අගුණය මෙනෙහි කරන්නේ නැහැ මේ අනුස්සති භාවනාවේදී. මේ කියන්නේ පින්වතුනි භාවනාව. අනුස්සති භාවනාවේදී පුළුවන් තරම් අපි ගුණම තමයි මෙනෙහි කරගන්නේ. හැබැයි එහෙම වුණාට අපේ ඥාතිවරු හරි ඒ වගේම අපේ පවුලේ අය හරි ඒ වගේම හිතවත් අය හරි අධර්මයෙන් බේරා ගැනීම සඳහා අපි කටයුතු කළාට වරදක් නැහැ. ඒක සංඝයා විවේචනය කිරීමක් නෙමෙයි. ඒ අයට දැනුවත් කිරීමක්. මේ සහෝදරතුමිය, සහෝදරිය, හැමතාම මේ තාත්තේ අසවල් බණ්ණන් අපි දන්න හැටියට වැරදි. එනිසා ඒ වණන් ශ්‍රවණය කරන්නේ නැත්නම් හොඳයි. මෙන්න මේ අසවල් ධර්මය නම් නිවැරදි. අන්න ඒ වස්වණය කරනවා නම් හොඳයි. ඉතින් මේ මං කියන එක පිළිගන්න අමාරු නම් අසවල් ස්වාමීන් වහන්සේලාගෙන් මේ වහලා දැනගන්න. මේ කාරණා කියන කාරණා නිවැරදිද වැරදිද කියලා දැනගෙන තමන් මේවා නිවැරදි ධර්මයේ ප්‍රමණක් ශ්‍රවණය කරන්. ඒ වගේ යමු කළාට පින්වතුනි වරදක් නැහැ. හැබැයි අපි අර විවේචනය කියන එක හරි ඒවා පහච්චරණ එක හරි අපේ දහමේ මාර්ගය නෙමෙයි. ඒවා විවේචනය කිරීම සුදුසු නැහැ. පින්වතුනේ හරහා අපේ අකුසලයක් නෙන්නේ. දැන් අපේ තේරුම් ගන්න අපේ ස්වාමීන් වහන්සේලා දෙනමක් ඉන්නවා. එක ස්වාමීන් වහන්සේ නමක් ඉතාම හොඳයි, ගුණවන්තයි.
තව ස්වාමීන් නමක් ඉන්න ඉතාලම දුබලයි. උන්වහන්සේ කරන දේවල් ඉතාලම වැඩකට නැහැ. ශාසනයටත් ප්‍රයෝජනයක් නැහැ. දැන් මේ පින්වතුන් හිතනද දවසේ අපි වැඩි කාලයක් අර දුබල ස්වාමීන් වහන්සේ ගැන අපි හිතේතා ඉන්නවා. මේ ස්වාමීන් වහන්සේ වැරදි. ඇයි මෙහෙම කරන්නේ? මෙහෙම වැරදි කරන එක හොඳයිද? මෙහෙම කේකියා ඉන්නකොට පින්වතුනි මොකද්ද අපිට වෙන්නේ? මනසේ අකුසල් ගොඩාක් පිරලා යනවා. මනසට හැදලා තිනවා මේක තමයි අනුස්සතිය කියන්නේ අර අකුසල් වැඩෙන දේ අපිට අවශ්‍ය නැහැ කුසල් වැඩෙන දේ කරගන්නට ඕනේ බුදු සාසනේ දුබල පිරිස හැමදාම ඉන්නවා ඒක නැති කරන්න බෑ යන් යන් කාලේ අඩු වැඩි වුණාට දුබල පිරිස හැමදාම ඉන්නවා අද කාලේ නෙමෙයි පින්වතුනේ බුදුරජාණන් වහන්සේ බලන්න මෙච්චර ශ්‍රේෂ්ඨතුමන් වහන්සේ දැක දැක උන්වහන්සේ බල බල උන්වහන්සේ ඉන්න කාලෙත් හිටියා නමුත් ලොකු දෙයක් කරන්න බැරි වුණේ එවකට භාගතුන් වහන්සේ වැඩ වාසය කරපු නිසා බලන්න මේ කොච්චර දෙකිනවා නම් උන්වහන්සේ පිරිනුවම් පෑවා පමණයි පිරිනුවම් පාපු මේ දේ අහපු ගමම්ම අර සුබද්ද භික්ෂුව වචනයක් කිව්වා අබද්ද වචනයක් කිව්වා ඒ මුනු මහණගෙන් අපි බිදුනා දැන් අපිට ඕන හැටියට කටයුතු කරන්න පුළුවන් දැන් අපිට විනය ශික්ෂා පද පනවන්න කෙනෙක් නැහැ මේ වගේ වචනයක් කිව්වනි බලන්න බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පානකොට මේ කියන්නේ ඒ කාලෙත් මේ පිරිස් හිටියා ඉන් පස්සෙත් එහෙමයි මේ පිරිස් විදෙන් වෙද හිටියා ප්‍රබලව හිටියා ඒ නිසායි ධර්ම සංගායනා කර කර මේව නැවත නැවත තහවුරු කර කර අලුත් වෙරියා කරගන්න ඕනේ ඉතින් අද කාලෙත් එවැනි අය ඉන්නවා කියන එක අපිට ප්‍රශ්නයක් නෙමෙයි ඒක සම්බුද්ධ ශාසනය තුල ඉතින් ඒ විවිධාකාර අය වාසය කිරීම වරදක් නෙමෙයි නමුත් හොඳ පිරිස් අපි ශක්තිමන්ත වෙලා බුදුදහම ආරක්ෂා කරගන්නට ඕනේ නරක කෙනා මේක විකෘති කරයි කියලා धर्म धर्म ඒකට බැන බැන හිටියොත් එහෙම වෙන්නේ හොඳ කෙනාත් නැති වෙලා යනවා අපිට නරක දහම් පමණක් ශේෂ වෙලා යනවා. ඉන්න ඒ නිසා තේරුම් ගන්න ධර්මය ආරක්ෂා කර ගැනීම සඳහා අපිට කළ යුත්තේ නරක කෙනා කරන විකෘතිය දිහා බල බලා ඉන්න එක නෙමෙයි හොඳ පිරිසක් ආවලා පුළුවන් තරම් හොඳ දේවල් කරන්න ඕනේ. සීලය රකින්න ඕනේ පුළුවන් තරම් සමාධි දිනු කරන්න ඕනේ පුළුවන් තරම් ප්‍රඥා පුළුවන් තරම් දිනු කරන්නට ඕනේ ගුණාංග පුළුවන් තරම් දිනු කරන්නට ඕනේ. අර නරක දේවල් ඔක්කොම විනාශ වෙලා යනවා පින්වතුනි අතු ගෑවිලා යනවා ඒකට හේතුව තමයි හොඳ දේ ශක්තිමන්ත වෙනවා දැන් ගම්මානයක් කියලා හිතන් ගම්මානයක ඉන්නවා පිරිස ඉන්නවා නරක පිරිස් කණ්ඩායමක් ඉන්නවා ඒ වගේම හොඳ පිරිසකුත් චුට්ටි පිරිසක් ඉන්නවා ඉතින් නරක පිරිස කණ්ඩායම නරක වැඩ කරනවා සුරාසෝදු වැඩ කරනවා වෙනත් වෙනත් නරක වැඩ කරනවා හොඳ පිරිස් කරන්නේ මොකද මේ නරක කෙනා මොකද්ද කරන්නේ එයා මොකද්ද කරන්නේ මෙයා මොකද්ද කරන්නේ කියා බල බල ඉන්නවා. ඒතර හොඳ කෙනා ශක්තිමන්ත වෙන්නෙත් නැහැ. නරක කෙනාගේ කටයුතු හොඳ ශක්තිමන්තව කරගෙන යනවා. යම් දවසකදී ගම්මානෙම විනාශලා යනවා. මොකද නරකායම ප්‍රබල වෙලා යනවා. එහෙමනම් මේ ගම්මානය ශක්තිමන්ත කරන්න ඕන නම් මොකද්ද කරන්න ඕනේ? හොඳ පිරිස්තික ශක්තිමන්ත වෙන්න ඕනේ. නරකාය අපිට එකපාරට අයින් කරන්න බෑ කාලයක් කරගෙන ආපු දේවල්. හොඳ පිරිස් එක්කවලා පුළුවන් තරම් ධර්මය ආරක්ෂා කරගැනීම පිණිස කටයුතු කරනවා වගේ ගම්මානය ආරක්ෂා කරගැනීම පිණිස සංවිධානය වෙනවා සාකච්ඡා කරනවා ඒ වගේම ක්‍රම හොයනවා මෙහිම කාලයක් යනකොට පින්වතුනේ ඒ ගම්මානය ශක්තිමන්ත වෙනවා වගේම තමයි ධහම කියන එකත්
අද කාලේ වෙලා තියෙන්නේ පින්වතුනි අපේ කෘත්‍ය අපි තේරුම් කරගෙන නැහැ. අපි අර වැරදි දේ ඔස්සේ හැපි හැපි අපේ මේ හොඳ වටිනා දේවල් විශාල ප්‍රමාණයක් විනාශ කර ගන්නවා. දැන් උදාහරණයක් ගන්න අපේ ස්වාමීන් වහන්සේ නමක් කියන් උන්වහන්සේට හොඳට දහම දිනු කරලා බණ භවනා කළා. හොඳට ඒ වගේම ත්‍රිපිටක දහම ගේන කටවතු කළා නම් හොඳට ත්‍රිපිටක ධාරී කෙනෙක් වෙන්න පුළුවන්. හොඳට ධර්ම දේශනා කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම භවනා පිළිබඳව අධ්‍යක්ීම් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම කෙනෙක් වුණා නම් පින්වතුනි ඒ අධ්‍යක්ීම් ටික නිසා නරක දේ සම්පූර්ණම අයින් වෙලා යනවා. හැබැයි හොඳ ස්වාමීන් වහන්සේ මොකද කරන්නේ? ඒ දේ නොකර ඉන්නවා. අනේ මේ අය ධර්ම විකෘති කරනවා, ඒකට රකින්න ඕනේ, ඒ පැත්තට දුවන්න ඕනේ, මේ දේ කරන්න ඕනේ, මේ දේ කරන්න ඕනේ කියලා උන්වහන්සේ හොඳ දේ නොකර ඉන්නවා. උන්වහන්සේ සීලය පිළිබඳ අධ්‍යක්ීමක් ලැබෙන්නේ නැහැ. සමාධිය පිළිබඳ අධ්‍යක්ීමක් ලැබෙන්නේ නැහැ. ප්‍රඥා පිළිබඳ අධ්‍යක්ීමක් ලැබෙන්නේ නැහැ. උන්වහන්සේගෙන් ශාසනය විනාශලා යනවා. ඒත් ශාසනය විනාශ වෙන්නේ ධර්ම විකෘති කරන අයගෙන් නෙමෙයි, ධර්මයේ රකින්න තියන අයගෙන්. ධර්මයේ නොරක ඒ අයට තමන්ගේ කෘත්‍ය තේරුම් නොකර ගැනීම නොයි පින්වතුනි. අන්න ඒ නිසා තේරුම් කරගන්න ධර්ම විකෘත්‍ය කරන ගැන දේවල් අපි හොයන්න යන්න ඕනේ. හැමදාම තියෙනවා හොඳ දේවල් අපි හොයන්න, හොඳ දේ ශක්තිමන්ත කරන්න. ඒ හරහා ධර්ම විකෘත්‍ය කරන ඒවා සියල්ලක් විනාශලා ධර්ම ආරක්ෂා කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ පින්වතුන්ගේ ඊළඟ ප්‍රශ්නේ දිහානවා මේ දහම් පොතපත පිළිබඳවත්. ඒ පොත්පත් පිළිබඳවත් පින්වතුනි අදාළ අය දෙනු එච්චරන්. නමුත් අපිට මේව නවත්වන්න පුළුවන් කමක් නැහැ. පින්වතුනි ඒ අයගේ කෘත්‍යය කට්ටිය කරගෙන යනවා. යම් ප්‍රමාණයක් කාලයක් කරගෙන යයි. නමුත් ඒවා කාලයත් එක්කම නිෂ්ප්‍රභා වෙලා යනවා. ඒවා වැඩක් නැති ඒවා දේවල් ගණයට වැටෙනවා. ඒ දක්වා අපිට අපේ පිරිස ආරක්ෂා කරගන්න ඒ අය දෙනු එක්කලාට වරදක් නැහැ. ඒ හැර අපි අර ඒවා පිළිබඳව හොය හොයා යන්න හොඳ නැහැ. පුළුවන් තරම් ගුණාංග පෝෂණය කරගන්න. ඒ තුළින් තමයි ධර්මය රැක ගන්න පුළුවන්කම තියෙන්නේ. එහෙම නැත්නම් අර අපේ අර කලින් කියෝ වගේ වෙන වෙන දේවල් කරලා නෙමෙයි සාසනය රැක ගන්න පුළුවන් වෙන්නේ. සාසනය තුළ ගුණාංග ශක්තිමන්ත කරලා. උදාහරණයක් ගන්න. හොඳට ත්‍රිපිටක ධාරි, හොඳට ධර්මය පිළිබඳව අවබෝධය ඇති, ඒ වගේම හොඳ සීලය පිළිපදවපු, කාටත් හොඳ ගෞරවයක් ඇති, සමාධි ප්‍රඥා අධ්‍යක්ෂින් ඇති ස්වාමීන් වහන්සේලා දහනමක් බිහි වුණායි කියන්නේ. මේ දහනම බිහි වුණා නම් පින්වතුනි ඔය කියන ත්‍රිපිටක විකෘති කරන එව්වත් අධර්ම කටවතු සියල්ලක්ම නිෂ්ප්‍රභවලා යන ඔක්කොම අතුරු දහන් වල යන අර දහනම පිළිබඳ පුදුමාකාර ගෞරවයක් භක්තියක් ලෝකයට ගොඩනගෙනවා. ඔක්කොම අර දේවල් අතුරු දහන් වල යනවා. අන්නේ න්‍යායයි අපි යන්නට ඕනේ. ඒතර එහෙමනම් අපි අර දේවල් එක්ක හැපි හැපි පුළුවන් තරම් ඉන්නවට වඩා හොඳ පිරිස් පුළුවන් තරම් ශක්තිමන්ත වෙලා ඒ පිළිබඳව කටවතු අපි කරගන්නට ඕනේ. හැබැයි එහෙම කියලා පින්වතුනි අපි අර වාදවාදයකින් තොරව අන්න අයට කරුණ දනුවයි කරන්න ඕනේ. මෙන්න මේ කරුණ හොඳ නැහැ, මේ විදිහට කියන එක හොඳ නැහැ, මේ විදිහ දහම් පොත්පත් කියවන්න එපා, ඒ වගේ කරුණ දනුවයි කළාට වරදක් නැහැ. ඒක විශේෂයෙන් ප්‍රභූවරු ස්වාමීන් වහන්සේලා කියලා දෙන්න ඕනේ දායක අයට. බොහෝ ස්වාමීන් වහන්සේලා මේ මාධ්‍යහරා දේශනා කරනවා. අන්නේ වෙන්නේ අවස්ථාවලදී මතක් කළහම බොහෝ දිනකට මේ කරුණ යනවා. මෙන්න අසවල් කරුණ නම් අපි දන්න ආකාරයෙන් හොඳ නැහැ. ඒවා පුළුවන් තරම් කල්පනාකාරී වෙන්න. මේ වාගේ ක්‍රම වලින් උන්වහන්සේලා අර කරුණ පෙන්වුම් කළා දෙනවා නම් දායකය බොහෝ දිනකට ප්‍රයෝජනවත් වෙනවා. මෙන්න මේ විදිහට අපි බොහෝ දිනක් උත්සාහවත් වෙන්න පුළුවන් තරම් හොඳ දේ කරලා, හොඳ දේ තුළ ශක්තිමන්ත වෙලා, හොඳ ආභෝධයක් හදාගෙන නරක දේ නිෂ්ප්‍රභා කරන මාර්ගය පුළුවන් තරම් අනුගමනය කරන්න. ඒ හරහා අපිට ධර්මය හොඳට ආරක්ෂා කරගන්න පුළුවන්කමක් තියෙනවා. තව ප්‍රශ්නයක් තියෙනවා. පින්වත් විකෘති වෙච්ච දහම් පොත්පත් තියෙන ඒවා, ඒවට කුමක් කළ යුතුද කියන එක පින්වත්නේ. ඉතින් ඒවා ඇත්තටම අපේ ධර්මයේ කොටසක් කර දහම් වචනයක් හොඳව තියෙන්න පුළුවන්. මේ පොත්පත්වල විකෘති වෙච්ච දහම් කරුණු බොහොමයක් තියෙන්න පුළුවන්. ඒ නිසාවෙන් ඒවා අර අපේ දහම් පොතකට තියෙන ගරුත්වය ධර්මයෙන් අපිටම 50ක් නිවැරදි නම් 50ක් වැරදි නම් අපේ අර 50ට ගෞරවත්වයක් වශයෙන් අපි කොහේ හරි ඔහො තැම්පච්චලා තියෙන හැබැයි නෝට් එකක් දාලා තියෙනවා. අපි දන්න තැනක කොහේ හරි තැම්පච්චලා තියෙන පොතේ මුල් පිටුවක හරි තැනක නෝට් එකක් දාන මේ පොතේ අසවල් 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 කරුණු වැරදි ඒ නිසා කියවන කෙනා කල්පනාවෙන් කියවන්න. මේ වාගේ දේවල් එහෙම නැත්නම් අපි ඒ ඡේදයන් මාක් කරනවා. මෙන්න අසවල් ඡේදය මේක වැරදි නිසා මේ කල්පනාවෙන් කියවන්න. මේ වාගේ තමන් දන්න ආකාරයට පොතේ එහෙම නෝට් එකක් දාලා කාමරයක හරි
වැඩි දිනාට කියවන්න බැරි වෙන්න තමන් ගාව තියාගත්තට වරදක් නැහැ. හැබැයි අර විසිකරන්න හරමේ කරන්න හොඳ නැහැ. දහම් කරුණු හොඳ ඒවා තියෙන නිසා අන්න ඒ වගේ ක්‍රමවලින් තමන් ගාව තියෙන පොත්පත් වලට ඒ ආරක්ෂා කරගෙන ඒවා සටහන් කරලා තියාගන්නයි කියලා අපි මතක් කරන දැන් අපිටත් පුස්තකාලයට ඔහම එනවා. ආවහම අපි කරන්නේ ඒවා සටහන් කරලා පැත්තක දානවා. පුස්තකාලයට පොදු පරිහරණයට තියන්නේ නැහැ. මොකද ඒ වගේ දහම් කරුණු විකෘති වෙලා මේ ත්‍රිපිටකය කරුණුත් එක්ක ගැළපෙලා නැහැ. අන්නේ වෙන තැන් වලදී අපේ ස්වාමීන් වහන්සේ ලව ගැන හොයලා බලලා එහෙම වෙනත් තැනකදී ඔය තියෙනවා මේ අර එළියට පහට විසික් කරලා කැලෑට විසික් එහෙම කරන්නේ නැහැ. ඒක හොඳ නැහැනේ. ඉතින් දහම් පොතක් වශයෙන් කොහේ හරි මුල්ලක එහෙම ඔය පැත්තක තියාගන්නවා. මම ඒකවුන්ටන් කෙනෙක් විභාගයට පාඩම් කරන වෙලට ආනාපාන සති භාවනා කරන්න පටන් ගත්තා. මාස දෙකක දී පමණ හොඳට එක අරමුණක තබා ගැනීමට හැකි වුණා. භාවනා කරන දිනවල වරුවක් පමණ හොඳ පෙනීමක් සහ ඇසීමක් ඇති වුණා. අවුරුද්දකට පමණ පසු නැවත භාවනා කළද ඒ ප්‍රතිඵලම ලබාගත නොහැකි වුණා. ඒ සඳහා උපදෙසක් දෙනසේක්වා. පින්වතුනි අපේ ඒ අත්දැකීම් වෙනස්, ඒ කියන අවස්ථා වෙනස්. සමහරට අපි ඒ අත්දැකීම ලබන්න බැලුවොත් ඒක නොලැබෙයි. හැබැයි ඊට වඩා ගැඹුරු ප්‍රබල අත්දැකීම් ඊළඟ අවස්ථාවල එයි. එනිසා අපි අර ඒ අත්දැකීම් බලාගෙන භවනා කරන්න එපා. තමන්ගේ හුස්ම රැල්ල දිහා හොඳට හිත පිහිටුවාගෙන භවනා කරන්න ඊට වඩා ගැඹුරු අත්දැකීම් ලබන්න පුළුවන් වෙයි. ඒ අර මනස එකඟ වෙනකොට හිතේ ප්‍රසන්න භාවයක් ඇති වෙනවා, ආලෝකයක් ඇති වෙනවා. ඊළඟට දැන් මේ කවුන්ටන් මහත්මයෙක් නම් ඒ පාඩම් කරනකොට හොඳට පාඩම් හිටනවා පමණක් නෙමෙයි. ගණන් ටික ඔක්කොම මනසට පේන්න පටන් ගන්නවා. මෙන්න මේ මේදේ ගණන් ටික පේන්න පටන් ගන්නවා. ඒ අර සතියේ ප්‍රබලත්වයට ඒ වගේ පින්වතුනි නැවතත් අපි ඒ වගේ උත්සාහවත් වෙලා භවනා කරනකොට සතිය ප්‍රබල වෙයි. ඒ අවස්ථාව වෙනකන් නැවත යෙදෙන්න. තමන්ගේ මනසට බලපාන කරුණු ටිකක් මනසෙන් ඈත් කරගෙන නිතර නිතර දෙන්න. දිනපතාම යෙදෙන ටික කාලයක් යෙදෙනකොට හොඳට හිතේක බවට පච්චර ගන්න පුළුවන් අර්ථවත් වඩා ගැඹුරෙන්. ඒ තමන්ට ඒ කවුන්ටන් රැකියාව හොඳට කරගන්න පුළුවන්කම ලැබෙනවා වගේම අනෙක් කටයුතු හොඳට ගැඹුරෙන් අවබෝධයෙන් කරන්න පුළුවන් හැකියාවක් මතුවෙනවා. අන්න ඒ නිසාවෙන් සමාධියේ නැත්නම් හැකියාවක් නැතුණයි කියලා දුක් වෙන්නේ නැතුව නැවත නැවත උත්සාහවත් වෙන්න, උත්සාහවත් වෙන අනිවාර්යෙන් ඒ අවස්ථාව නැවත එනවා. ඉතින් හොඳයි. ඉතින් අපි මේ පින්වතුන්ට දැන් කාල වේලාව අවසන් වෙගෙන යනවා. පින්වත් හැම දිනාටම අපි ආශිර්වාද කරනවා. ඉතින් මේ භාවනා වැඩසටහන් වලින්, භාවනා පුහුණු කිරීම වලින් ආදී ක්‍රම වලින් ජනිත වුණා වූ සියලුම පුණ්‍ය කර්මයන් සෑම දිනාටම පහසෙන් පාරමිත පුරාගෙන නිවන් දකින්න උපකාරක පුණ්‍ය කර්මයක් වේවා කියලා අපි ආශිර්වාද පවත්වනවා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු ලෝක සාසනන්තේ. ධර්මාශ්‍රවණය කළ කුසල අනුභව බලයෙන් මේ පින්වත් සැමට මේ ජීවිත වාසනාවන්ත වේවා. උපනුපන් භවයක් පාසා වාසනාවන්ත ජීවිත ලැබේවා. සුවසේ පාරමී පුරා ගන්න, සුවසේ නිවන් අවබෝධ කර ගන්න ලැබේවා කියලා අපි ආශිර්වාද පවත්නවා. සෑම දිනාටම තෙරුවන් සරණයි පිහිටයි. පූජ්‍යපාද අගලුගමුවේ අරියනන්ද ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී සුව ලැබේවා. භාවනාව සම්බන්ධයෙන් ඔබට පවතින ගැටලු මෙන්න මේ දුරකථන අංකයට කියන්න. 0.71 496 41